සුබ දවසක් වේවා ආදර අම්මේ තාත්තේ පුතේ දුවේ ආදරය කියන වචනේ නම් හැම කෙනෙකුටම අත්‍යවශ්‍ය වචනයක් ඒක වචනයක් අකුරු ටිකක් නෙමෙයි ඒක ජීවිත ක්‍රමවේදයක් එස මේ පුළුවතරේට ඔබත්මත් ඇවිල්ලා ඉන්නේ ඇයිද කියලා හැවුවොත් ආදරය කරන්නමයි කාට ආදරය කරන්නද මම ගොඩක් වෙලාවට අහනවා අම්මේ තාත්තේ පුතේ දුවේ ලව් කරන අය අත උස්සන්න කියලා ලව් කරන අය අත උස්සන්න කියලා කියපුවාම ප්‍රෝග්‍රෑම්ස් වලදී ගොඩක් වෙලාවට අත උස්සන්නේ නැහැ මං ඊට පස්සේ අහනවා මම කියනවා අයි මම කොල්ලන්ට ලව් කරන අය අත උස්සන්න කිව්වේ නැහැ කෙල්ලන්ට ලව් කරන අය අත උස්සන්න කිව්වේ නැහනේ ඇයි මේ අත ඉස්සුවේ නැත්තේ මුණට මුණ බලා ගන්නවා නේ මගේ ස්වාමි පුරුෂයාට භාර්යාවට දරුවන්ට වැඩ කරන තැන අයට ඔක්කොටම ආදරේ සමහර අය කියන ඔක්කොටම ආදරේ මම නම් සැහිමටපත් වෙන්නේ නැහැ ඔක්කොටම ආදරේ කියලා හරියන්නේ නැහැ නේ අම්මේ තාත්තේ පුතේ දුවේ ඇයි ඔක්කොටම ආදරේ කරන්න ලොකු අඩුවක් තියෙනවා මෙතන ඒක පුද්ගලිකව ආදරේ කරන්නට ඕනේ කාටද කියලා ඇහුවොත් නේ ඒ තමාට ජේ ස්වාමීන් වහන්සේ තමයි පැහැදිලිවම කිව්වේ ඒකයි ඔබ ඔබට ප්‍රේම කරන්නාක් මෙන් ඔබේ අසල්වැසියාට ප්‍රේම කරන්න. උන් වහන්සේ කිව්වේ නෑ අල්ලපු ගෙදර කෙනාට ගිහිල්ලා I love you I love you I love you I love you කියාගෙන ඇවිල්ලා නැවත වතාවක් ඔබේ ජීවිතේට ආදරය කරන්න. ස්වාමීන් වහන්සේ කිව්වේ ඔබටයි ඔබ ආදරය කරන්නට ඕනේ. ඔබේ ආත්මය ඔබ ගලව ගන්නට ඕනේ. ඔබේ ජීවිතයේ සෙනෙහසක් දක්වන්නට ඕනේ. ඔබේ ජීවිතයේ කරුණාවක් ඔබ දක්වන්නට ඕනේ. ඔබේ ජීවිතයේ පාපයට සමාව ඔබ දෙන්නට ඕනේ. ඔබ ඔබව පිළිගන්නට ඕනේ. ආ එතකොට තමයි ඔබට පුළුවන් වෙන්නේ අනිත් අයට ආදරය කරන්න. එනිසා 1 කොරින්ති පොතේ 13 වෙනි පරිච්ඡේදයේ ඉතාමත් පැහැදිලිවම කියනවා. මොනවද? මොනතරම් දේවල් කරත් මොනතරම් දේශනා කරත් මොනතරම් ලස්සන දේවල් ඔබ කරත් මහා බලවන්ත පුද්ගලයෙක් වශයෙන් හිටියත් ආදරේ නැත්නම් කිසි දෙයක් වැඩක් නැහැ ආදරයෙන් කරේ නැත්නම් කිසිම දෙයක් වැඩක් නැහැ කණ්ඩ දීලා වැඩක් නැහැ දරුවන්ට ආදරයෙන් කණ්ඩ දුන්නේ නැත්නම් බැන බැනනම් කණ්ඩ දෙන්නේ වැඩක් නැහැ රස්සා කරලා වැඩක් නැහැ තාත්තලා මේ මොහොතේදී දරුවන්ටයි භාර්යාවටයි බැන බැනනම් රස්සාව කරන්නේ ෂර්ට් එකක් අරන් දීලා සපත්තුවක් අරන් දීලා ස්කූල් බෑග් එකක් අරන් දීලා වැඩක් නැහැ ඒක බැනනනම් කරන්නේ ඒක කේන්තියෙන් නම් කරන්නේ ඒක නුරුස්සන ගතියෙන් නම් කරන්නේ ඒක දැනෙනකොට අනිත් පාර්ශවයට මේ භාණ්ඩේ වටිනාකම නැතුව යනවා අම්මේ තාත්තේ පුතේ දුවේ අද ගොඩාක් අය අපි ආදරෙන් තමයි සමහර දේවල් කරන්නට හදන්නේ නමුත් රිද්දවල තමයි ආදරය දෙන්නේ රිද්දවල ආදරය දීලා වැඩක් නැහැ අම්මි තාත්ති පුතේ දුවේ අර පාර්ශවේ කඩාගෙන වැටෙනවා ඊට පස්සේ මොනතරම් දේවල් දුන්නත් වැඩක් නැහැ මොනතරම් ලස්සනට කතා කරත් වැඩක් නැහැ ඒ නිසා මේ භාණ්ඩේ වටිනාකම නැමේ තියෙන්නේ හදවතේ සිතුවිලිවල ආදරේ වටිනාකම ඒ නිසා ස්වාමින් වහන්සේ තාමත් පැහැදිලිවම කියනවා මොනවද උන්වහන්සේ කියන්නේ ප්‍රේමය අනුන්ගේ වරද ගැන ප්‍රීති නොවේ හරි දේ ගැන ප්‍රීති වේ. එනම් කිසිම දවසක අනිත් අයගේ දුර්වලකම ගැන ඔබ උලුප්පලා පෙන්වන්නට එපා. අඩුපාඩු උලුප්පලා පෙන්වන්නට එපා. තියෙන බාධක උලුප්පලා පෙන්වන්නට එපා. ඔවුන්ව නිරන්තරයෙන්ම හදන්නට හදන්න එපා. ඔවුන්ව පිළිගන්න. මම ගොඩක් වෙලාවට ඔය ආදරය කරන කොළුපැටව කෙලිපැටව හමුනම අහනවා. ඔබට පාට්නර් කෙනෙක් ඉන්නවද? ඔව් ෆාද කියලා කියනවා. කිව්වට පස්සේ ඕෆාද කියලා මොනවද කියන්නේ තියෙන ඕෆාද පොඩි පොඩි දේවල් ටිකක් හදාගන්න මම වැඳලා කියනවා බඳින්නේ පුතේ වැරදි හදන්න නම් නෙමෙයි කියලා වැරදි හදන්න නම් බඳින්නේ අම්මේ තාත්තේ පුතේ දුවේ ආදරය කරන්න හම්බෙන්නේ හැම වෙලාවෙම කරෙක්ෂන්ස් ඩෝන්ට් ඩූ දැට් ඩෝන්ට් ගෝ දෙයා යන්න එපා කරන්න එපා ඔක්කොම නිරන්තරයෙන්ම නීති රීති මාලාවක් විතරයි ඒ නිසා ආදරය කියන්නේ අනිත් පුද්ගලයාව ඇතිසැටියෙන් පිළිගන්න පුළුවන්කමක් ඇති කරගෙන ඒ පුද්ගලයා වෙනුවෙන්ම ජීවත් වීමයි
එනම් ප්‍රාර්ථනා කරන අද දවසේදී එවැනි සුද්ධ වාදරයක් කරන්න ඔබට දේව ආශිර්වාදය ලැබේවා කියලා. ජේසුස් පිටයි.